අපි කොහොමද දෙයක් තිබුණා නැත්නම් කෙනෙක් සිටියා මෙන්න මේ වගේ අදහස් ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් ඒ ගැන කතා කරමු. හොඳයි. there were යම් කිසි දෙයක් නැත්නම් කෙනෙක් තිබුණා සිටියා මෙන්න මේ වගේ අදහස් ප්‍රකාශ කරන්න තමයි අපි there were සහ there were යොදාගන්නේ. දැන් බලන්න there was යොදාගන්නේ singular නැත්නම් ඒක වචන වලට. උදාහරණයක් විදිහට බලන්න a teacher, a bus මේවා singular. එහෙනම් මතක තියාගන්න singular වලට යොදාගන්නේ there was. බලන්න ඊළඟට there were යොදාගන්නේ plural වලට. ඒ කියන්නේ බහුවචන වලට. උදාහරණයක් විදිහට trees, students මේවා බහුවචන. ඒ නිසා අපි යොදාගත්තේ there were. දැන් අපි බලමු there were යොදාගෙන කොහොමද වාක්‍ය නිර්මාණය වෙන්නේ කියලා. පළවෙනි වාක්‍ය There was a book on the table. There was a book on the table. මේසය උඩ පොතක් තිබුණා. මේසය උඩ පොතක් තිබුණා. බලන්න පොත් එකයි මෙතන තියෙන්නේ. ඒ නිසායි අපි there was යොදාගත්තේ. දැන් ඔයාලට පැහැදිලි there was යෙදෙන්නේ මොන වගේ තැන්වලදීද කියලා. ඊළඟට there was a student in the class. There was a student in the class. පන්තියේ ශිෂ්‍යයෙක් සිටියා. බලන්න පන්තියේ හිටියේ කවුද? ශිෂ්‍යයෙක්. ඒ නිසා a student. ඉතින් a student කියන්නේ එක්කෙනෙක් නිසායි අපි there was යොදාගත්තේ. දැන් ඕගොල්ලන්ට පැහැදිලි there was යොදාගන්නේ singularත් එක්ක කියලා. දැන් අපි there were යොදාගෙනත් වාක්‍ය නිර්මාණය කරමු. බලන්න there were 3 coconut trees in our garden. There were 3 coconut trees in our garden. අපේ වත්තේ පොල් ගස් 3ක් තිබුණා. කීයක්ද තිබුණේ? 3ක්. 3 coconut. ඒ නිසායි අපි there were යොදාගත්තේ. දැන් ඔයාලට මං කලින් කිව්වා there were යොදාගන්නේ බහුවචන වලට. දැන් මේ වාක්‍යයෙන් ඔයාට ඒ දේ පැහැදිලි ඇති. ඊළඟ වාක්‍ය There were 5 cars in the school. There were 5 cars in the school. පාසලේ කාර් 5ක් තිබුණා. කාර් කීයක්ද තිබුණේ? 5ක්. 5ක් කියන්නේ බහුවචන. ඒ නිසායි there were යෙදුනේ. දැන් ඔයාලට පැහැදිලි there were යෙදෙන්නේ බහුවචන වලට, there was යෙදෙන්නේ ඒක වචන වලට කියලා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයා මොකද හිතන්නේ? දෙයක් ඉගෙන ගත්තද? වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. තවත් වීඩියෝ අපේ channel එකේ තියෙනවා ප්ලේලිස්ට් කරලා ආසනම් ඉංග්‍රීසි ඉගෙන ගන්න තවත් ඔයාට පුළුවන් ඒවත් බලන්න. ඉතින් Clear English channel එකට අලුත් යාළුවෙක් නම් channel එක subscribe කරලා එකතු වෙන්න කියලාත් ආදරෙන් මතක් කරනවා. ඉතින් මේ වගේ වැදගත් English වීඩියෝ එකකින් ආයිත් අපි ඉක්මනට හම්බ වෙමු. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye. See you next time.